Hariana Vaseline, mililiter siya dan rupiah har siya panahata. Lainer, bang. Aduh, ini kata dia yang beda, ne? Aneh, lemba. Mau ada bambu mie kiwan, ne? Nenek, bang. Mami, ini kan jodhiyah nama ke bang kiwe. Me, nene. Oya, itu show yang kaya superior nama kera ahun, de. Ini ting api-api SD kata nama dekka, ne? Ha? Ini ting, podi awlak gya tamai ting. Kaya kuya awi, nene, bang. Eba, ema yang kira nane, ya? Show yang kama chan ngay, goda gya, ne, bang. Ha? Kami minisuri kama chan senesuna, ne? Ne? Eba, ini bang, umbala ke kumantra, ne? Ikan alasan tak kriyatmaku nama cha, ha? Arah gunela ada bonna diila, ha? Itu inda dam malah gaya kau, naya arah kita mekade kila, unggah meiluwa. Ya kau itu kodat gaya kau, enak amang hiti, ha? Oh, mari ida pas sekalnya itu inda behala, single lah ukur aku na. Ikan ini plan ni kau malah dia. Me, naya na, bisu kata keran depa bang, ha? Kalnya ida bittek kiti showe kebala bal, hari? Boleh kie na jadi kisima plan ni aketan ti bunne, teru na. Ini umbalan yang kian nih. Kita mancing karena dia balangin umbalan itu beriun lah. Iri sih ahi tuh, ha? Ayo mang stage ke macam ngarek keretta macam itu niem itu mau gimana? Kau mau cie kalti ingat? Ini umbalan itu balangin itu beriun lah. Tapi masa mah arum munda malam ini mau ke bola beri ala kari. Nah ini ami, ini kata orang beda nih nih bang. Ini ke villa ibra ini. Macam, mereka ini macam alut mah kata orang. Api macam api studio ke api heita alut em patang gan nada. Hari. Parna tena nih meh diin nih bedi, alut tena kah diin nih, place ke macam rente ke daran diin, hebat macam ngalung ke tata, ini ke macam mood macam diin orang. Hari-hari dan muka tu mata keran nih kian kian bangku. Berkian nih, dan macam aku mau kati ke tu wilayah ini, hari, kau nunggu dia iya, roki iya, kau iya lah aku mau dengan evil lain. Boleh terai dengan adu, sambat heta inno. Abi lama jang kalnya ada rata-rata diila, ini prasna bi berakar umpan naya naya, tapi digin digar, meva degannya ando nene bang, Dah umpala kumantra na kalla, mage bande ke kadala, dene kohmar umpala petta dahapau aragan, Oh koma kalla, dah mata tinnalu e petta, ay aru dekial mata kantar deka gasan lah, Ayo naya naya me, ihemat yak penne naya bang. Eka ihemu na gila, kuhemu na taulak naya macan. Muka tu dem mata bande kat tina mega me, hari tu. Eka weda poda kaulu na gila macan, bande kat atar na jati ikik ni me mama. Eka gihin kie pang kalnya ada, hari. Eka itu ane me, uke malu ku tata ini, tata tak gila salli be dangkal lah, uwe pisho gahan wani, pisho gahala u enna hadne tena tina wani. Anne tenet, uta kali mama tena lagi lah uta kia, ha? Eka tuh emang lagi hilang kau edi, balang itu pak muka tuh bende kia lah, enam balang itu bang. Iya pak mangi apa ga? Mata kau lagi apa? Mang hindu mi daru orang thari garder ini deh, mi apa yang unda ada inwa kiri gua? Oh, awal tadi, amma dah inwa kiri gua. Abdi,
අම්මා ආවට පස්සෙත් ඒක අකදා ගන්න තිබුණනේ මට. ඔයලම මොකටද මාන්සි වුනේ? අනිත් එක අම්මා කිව්වා එළම මෙහෙ උයනවා කියලා. ඒක මොකද්ද තාත්තේ? මං ඉතින් තනියෙන් නෙමෙයිනේ උයන්නේ දසුන් එක්කනේ. ආ? මේ අපි දසුන්? ආ? යසයි යසයි. ඔය ළමයා පුංචි කාලේ ඉඳලම අම්මා හොරතල් කරලා හොරතල් කරලා ගෙදර දොරේ කිසිම දෙයක් කියලා දෙන්න පුළුවන් උනේ නැහැ. ඔය ළමයා හරි යමක් කියලා දිනව නම් ඒක ලොකු උදව්වක්. ඒක නම් ඇත්ත තාත්තේ. හැබැයි ඉතින් දසුනොත් කැමතියි. මම ඔය ඉන්න වෙලාවට යාමට ඇවිල්ලා උදව් කරනවා. ඒක හොඳයි අනිවාර්යෙන්ම. මොකද තව මාසිකින් දෙකකින් ඌගුල්ලෝ දෙන්න දෙමහල්ල වෙනවා. එතකොට පෞල් ජීවිතයේ රහ තියෙන්නේ දෙන්න එකතු වෙලා වැල ටික බෙදා හදාගෙන හරියට කළොත් තමයි. ඔයාට කියන්න දුවේ අම්මයි මමයි උදේ නැගිටලා උයලා තමයි වැලට ගියේ. අම්මට මං හරි හරියට උදව් වුණා. මට අම්මා කියලා තේනවා තාත්තේ. අපි බලමුකෝ දසනොත් ඒවට ටික ටික පුරුදු වෙයි. අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම. ඔයා දන්නවනේ දුවේ අපි එක කේන්තිකාරයා. පොඩි දෙයකට කලබල වෙනවා. ඔය දේවලුත් ටික ටික අඩු කරගන්න වෙයි. ඔයා දන්නවනේ සංගීත වලට ගිහිල්ලා එක එක ප්‍රශ්නත් ඇති කරගත්තා. ඔය අපේ අයයි තිලංගේ ළමයිනුත් එක්ක තරහින් ඉන්නේ. හැබැයි ඉතින් එහෙම කියලා දැන් ඉතින් වෙන්න තියෙන දේවල් තිද්ද වෙලා ආවරයි. කවුද හරි කවුද වැරදි කවුද හොඳ කියන එක දැන් ගමේ මිනිස්සු දන්නවනේ. ඒක නම් ඇත්ත තාත්තේ. අන්න ඒකින්ද ඔය රණ්ඩු සරවල් නොවි. ඔයි කුල්ලන්ගේ ගමන ඕගොල්ලෝ ගියා නම් තමයි හරි. ඔයා දසුන්ගෙන ඇහැ ගහගෙන ඉන්න ඕනේ ආ. Airtel 808 තවත් අලුත් වෙලා. දැන් unlimited social media වලට තවත් වැඩිපුර apps 3ක් add වෙලා. අදම Airtel 808ක් reload කරන්න. Seeker Fashion Academy within fashion designing ඇතුළු පාඨමාලා 18. ඇයි? නෑ මේ අපේ අයියගේ ගෝලිය මගේ පස්සෙන් එනවා මගේ දැක්කා. ඉතින් බයයිද? ආ? ගිහලා අයියට කේලම් කියයි කියලා? කේලම් නම් කියයි. අනික මේ ගම මැද පාරනේ අයියේ. අපි මේම හැමදාම හම්බෙන එක කමක් නැද්ද? මේක ඉතින් ගම මැද පාරනේ මොන පාරුණත් මට ප්‍රශ්නයක් නෑ. අනිත් එක මං ඉන්නේ ඔයත් එක්කනේ. මේ පාරේම ලොකුර මිනිස්සු යන්නෙත් නැහැ. කොහොමත් මේ මට එක ප්‍රශ්නයක් නෙවෙයි. මම බයත් නැහැ. අයියේ. අයියේ. මේක මගේ ජීවිතේනේ. එතකොට මගේ ජීවිතේ තීරණ ගන්නේ මට ඕන විදිහට. මේ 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 මගේ දෙබස් ඕටි කියන්නේ ඔට්ටු නෑ. ඔයා මගේ නම් ඔයාගේ දෙබස් මගේ නොවෙන්නේ. මං එච්චර ලොකු හින දකින්න බයයි අයියේ. දැන් මං කරන්න බැරි පොරොන්දු කාටවත් දෙන්නේ නැහැ තුෂි. ඒ කියන්නේ මීට කලින් ආ පොරොන්දු දීලා තිනවා. ඔව්. අර වඩ බුරු කියන්න බෑනේ තුෂි. මං එහෙම ගොඩක් අයට පොරොන්දු දීලා ඇති.
හැබැයි ඒ සෙල්ලමට. එතකොට මං තුවාමට විහිළුවක් නෙමෙයි. තුවාමට විහිළුවක් නෙමෙයි. අනේ මන්දයි. අපි ඔය දේවල් ගැන කතා නොකරමු. ආමේ ඒක නෙවෙයි. දැන් බෑන්ඩ් එකේ ඔක්කොම කට්ටිය හරිනම් බෑන්ඩ් එක පටන් ගන්නවනේ. ඒක තාතර කිව්වද? තාතර කිව්ව කියන්නේ? ඇයි ළමයෝ. ඔයා අලුතෙන් බෑන්ඩ් එක පටන් ගන්නව නම් තාතට ඒ ගැන කියලා වැඳලා ආශිර්වාදය ගත්තද? ආ? ගිහිල්ලා කියන්න මං අලුතෙන් බෑන්ඩ් එක පටන් ගන්නවා. ස්ටුඩියෝ එක අලුතෙන් පටන් ගන්නවා. ඒ වැඩ ටික හොඳට කරගන්නවා කියලා. අපි වැඩක් කරන්න කලින් දෙමාපියන්ට වැඳලා ආශිර්වාදය ගත්තම ඒ දේවල් වර්ධින්නේ නැහැ අයියේ. මගේ අම්මයි තාත්තත් නැහනේ. හැබැයි මම මොකක් හරි වැඩක් පටන් ගන්නකොට ඒ දැනග පින්තූර ගාවට ගිහිල්ලා වැඳලා ආශිර්වාදය ගන්නවා. එතකොට හැමදේම හරියනවා. ඉතින් ඔයාලට ඒ දේවල් කරලා බලන්නකෝ. ආ මීට කලින් ඒ දේවල් කරලා නැද්ද? කරපු කීප දේවල් තාත්තට කියලා තියෙනවා. කවදාවත් එයාට වැඳලා නැහැ. එහෙනම් මේ පාර වැඳලා ඒ දේ ගැන කියන්න. ඒගොල්ලන්ගේ ආශිර්වාදය අපිට ඕනේ අයියේ. ඒක ගොඩක් වැදගත්. තේරුණාද? මගේ නුරා බව දන්න නුඹ සරසිත ගන්න නුගේ නුරාකම් මම ගිලන් වින්න මේකනේ කල්පනා වාර්ථය. දැන් අරුන් අලුතින් ස්ටුඩියෝ ඕපන් කරලා මොරෝග මොදලාරි සල්ලි දීලා මේ කරන්නේ ගේම් එකටනේ. ගේම් එකට කරන්නේ ඈ අපිත් එක්ක තියෙන ගේම් එක. අපිත් එක්ක නෙමෙයි කල්පනා මාත්‍යයට තියෙන ඇගේන්ස් එක. ඇගේන්ස් එක කාලට මොකද මාත්‍ය එක තියෙන ඇගේන්ස් එක. ඉතින් කල්පනා මාත්‍ය දන්නේ නෑ නෑන කාලට බෑ මට කිසිම කේවත් දෙන්න. මවුට ගේම් එකක් ගන්න දෙන්නෙත් නෑ. කෙත්ත බං කලණ කියන්නේ ඈ උණු කෙත්ත උනිකම නිකම් මේ සංගීතකාරය. ඒක කොයි වගේද මම? මම හිටපු ඇමති කෙනෙක්. තව කාලෙකින් මට හොඳ ඇමති පට්ටම් දෙක තුනක් හම්බුනාට පස්සේ මම මේ ඒරියා එකව රන් කරනවා. ඒ වගේ තමයි කවදා හරි දවසක මේ රටේ නායකයෙක් ඉන්නේ. අනිත් එක තමයි අසෙනි. මොකද අසෙනිගේ ප්‍රශ්න? අසෙනිත් ඉන්නවා මේ ප්‍රශ්නේ පිටිපස්සේ. අසෙනිට ඕනේ කොහොම හරි කල්ලාව පාර්ලිමේන්තු යවන්න. පාර්ලිමේන්තු යවලා ගේ මාර්ගෙන් කල්පනා මහත්තයාට ගේම් එක දෙන්න. කොහෙද ඉතින් කල්පනා මහත්තයාට මේව තේරෙන්නේ? මට තේරෙනවා බං. මට හොඳට තේරෙනවා. හැබැයි ඔය කොයි කාටත් දෙන්න වේත් මල් ළඟ තියෙනවා. මම උට වෙලාවට දෙන්න. එනගිටි කිම්මන් කරලා මොකක් හරි අඩවන්නකෝ කල්පන මහත්තයා. කොහමද? අරු ප්‍රී ෂෝ එක ගැහුවොත්. ඕක ප්‍රී ෂෝ එක ගැහුවොත් ඕක කෙලින්ම උඩට යනවා. එදා මතකනේ. එදා මතකනේ අපේ ෂෝ එක දවසේ ඕක කට්ටිය ගෙන්නලා එතන ප්‍රශ්නයක් ඇති කරලා අපි ඔය ස්ටේජ් එකෙන් පල්ලෙහාට දාලා ඌ නැගලා ඌ සිං කරලා ඌ එතන පොර වුණා. කොහමද ඌ දීපු ගේම් එක? කොහමද ඌ දීපු ගේම් එක? අපි කවුරුත් දන්නේ. මාළු කොට ඉතින් කියන්නේ නම් කල්පනා මහත්තයාලා තමයි ගේම් කාර්ය කියන්නේ. බලා යනකොට ගේම් කාර්යය කල්නේ යන්නේ. කල්පනා මහත්තයා අපි දැම්ම ඌව කපලා පැත්තකින් තිබ්බේ නැත්නම් අනිවාර්යෙන්ම ඌ අපිට කෙලවනවා. අනිවාර්යෙන්ම අපිට කෙලවනවා. අපිට වල කපන එක කපනවා. වල කපන එක කපනවා. විශ්වාසයි අම්මතරම්.
තාත්තේ. කෝ පුතේ මේ අපේ ළමයි. කවුරුවත්ම ගෙදර පේන්න නැහැ. ඒගොල්ලෝ මේ වැඩිහිටි නිවාසේ පැත්තට ගියා තාත්තේ මං හිතන්නේ. ඔය මල ගෙදර වැඩ වගේක් මොනවද තියෙන කිව්වා. ඉවරුණාම අස්පස් කරලා දාන්න එහෙම. අපේ ළමයි මේ පාර කරන්නම් පුතේ සංසාරේ පුරාවට පින් ලැබෙන වෙලාව. කෙනෙක්ගේ ජීවිතය අසරණ වෙලා තමන් මිය ගියාට පස්සේ ඒ වැඩ කටයුතු කරලා දෙනවා කියන්නේ කොච්චර ලොකු දෙයක්ද? ඈ පව් ඉතින් අසරණ මිනිස්සු. ඒ වුණාට තාත්තේ ඔය දෙමව්පියන්ගේ දරුවෝ නම් හරිම වැරදි. ඒවා ඉතින් එක විදිහකට හිතුවොත් අපි සංසාරේ කවුරු කවුරුත් කරපු වැරදි වැඩනේ පුතේ. දැන් බලන්නකො ආ තමන්ව හදලා වඩලා ඔය තත්තර ගෙනාපු දෙමව්පියන්ගේ අවසන් කටයුතු කරගන්න බැරි වෙනවා කියන්නේ මොන තරම් පව්කාර වැඩක්ද? ඒ වුණාට තාත්තේ ඔය දෙමව්පියංග වැඩිහිටි නිවාසවලට ගෙනත් දාන දරුවෝ ගැන මට නම් තියෙන්නේ පුදුමාකාර කලකිරීමක්. පුදුම තරහක්. මට මල්ලි කිව්වේ ඔය සීයා නැති වෙන්න කලින් සෑහෙන්න කල් ඉඳලා බලාගෙන ඉඳලා තියෙනවලු මේ එයාගේ දරු මුණු බුරෝ කට්ටිය එකතු වෙලා අඳුමතරම නිකන් එයාගේ උපන් දිනයකට හරි කේක් එකක්වත් අරගෙන එයි කියලා. එයා සෑහෙන්න බලාගෙන ඉඳලා තියෙනවා. ඔය මිනිස්සුන්ට තින් ඒ ටික කරගන්න බැරි වුණානේ මේ මනුස්සයා ජීවත් වෙලා ඉන්න කාලේ. මං නම් කියන්නේ තින් ඒ දේවල් ඒ විදිහට සිද්ධ වුණා නම් මේ මරණය වුණත් මේ තරම් ඉක්මම් වෙන එකක් නෑ. එහෙම ඉතින් දෙනෝ දහහක් දෙමව්පියෝ ඔය වැඩිහිටි නිවාසවලට වෙලා අසරණ වෙලා ඉන්නවද පුතේ? ඈ සමහර දේවල් වලට හේතු තියෙනවා පුතේ. සමහර දේවල් වලට හේතු නෑ. ඒ වුණාට තාත්තේ මම නම් කියන්නේ තමන්ගේ දෙමව්පියන්ව වැඩිහිටි නිවාසයකට ගිහින් දාන්න කිසිම දරුවෙක්ට එහෙම හේතුවක් තියෙන විදියක් නෑ. එහෙම හේතුවක් තියනවා කියන එක පිළිගන්න බෑ. තමන්ව උස් මහත් කරලා හදලා ওই තත්ත්වයට ගෙනාවට පස්සේ කොහොමද එහෙම කරන්නේ? දරුවන්ගේ යුතුයකම වගකීම තමයි දෙමව්පියන්ව බලා ගන්න එක. ඒක තමයි අපේ කම කියන්නේ. ඒ දේවල් එක තමයි මේ අපේ සංස්කෘතිය සදාචාරය කියන දේවල් හැදිලා තියෙන්නේ. නැද්ද මං අහන්නේ? ඒකලා ඉතින් සම්පූර්ණයෙන්ම ඇත්තයි පුතේ. මම ආව හැමතැනම හෙව්වා කොහෙවත් ඉරිය නැහැ. මොකද මම දාලා ගිල්ලක් දන්නේ නැහැ කියලා. දාලා යන්න නම් හිතුණා. ඒත් ඉතින් දාලා යන්න හිත දෙන්නේ නැහැ. නොවුනත් ඔබ මගේ පුතා. ඔයාට මේ වගේ ෆෑස් ගොඩක් තිබිලා තියෙනවානේ. ඔයාට ආදරය කරන්නත් ගොඩක් කට්ටි ඉඳලා තියෙනවානේ. ඒ වගේ නෙමෙයි ඉතින් මං. මට ප්‍රශ්න එන්නේත් මුලින්. මං ආදරය කරන්නේ මුලින්. මං හිතන දේ හැමදාම හරි. මොකද? ඒක මං ඔයාලට කියන්නේ. ඒක කිව්වොත් ඔයාලට තරහ යනවා. අඳුරේ මං තනි වීලා වුන් හැම වෙලේ මුදුවදනින් මා සැනසුවේ නුඹමයි ප්‍රියේ. කිමදෝ නුඹ ආවේ මේ දා රකිමි නුඹ දිවි ඇති තුරා. නැවතින්නෙත් මානේ සුව තුසේ ඇපේ.